Namo tasse bhagavato arahato sammā sambuddhasse. Namo tasse bhagavato arahato sammā sambuddhasse. Namo tasse bhagavato arahato sammā sambuddhasse. Kālena dhamma sākaccha etam mangala muttamanti. Śraddhāvanta pinnatuni. Tulokagravu sammā sambuddhurajānan vahanse visin vadāran lada maha mangala sutre gātā pāṭayak me kiyuni. Sudusu avasthāvan edi dharma sākaccha kirīma melava subasete paralava sugatiya sānta nivana gena dena maha mangala dharmayak bava mayin kiyenawa. Ada apata udāpat vee tibenne ilpura pasalossawak pohō davasayi. Ilpura pasalossawak pohō dasa sambuddha sāsanaya hita wedagath wana karunu kīpayak sandahan wenawa. Palaweni kārane vassāna kāle satarawenī vassavasāna pōya ilpura pasalossawak pōyai. Ekaṭa kiyanna paschima pavārana pōya kiyala. Me pōya davasēdī viśeṣa siduvīma athara hita wedagath sādhakayak tamai tunweni dharma saṅgāyanāva. Dharma asoka rajatumāge dāyakatvayen Moggali Puttatissa Maha Rahatan Vahansege Pradhanatvayen Tripitaka Dhari Prabhinna Pratisambhida Prapta Maha Rahatan Vahansela Dahasak Namak Ekatuvi Nava Masayak Mulvalle Pavattu Tungani Dharma Sangayanave Nimavata Pattu Davasa Ilpura Pasalossawak Poho Dasa Maha Polowada Kampa Una E Davasedi Maha Sangharatnehi Niyamayen Ratava Nameka Buddha Sasane Pihituvima Sandaha Dharmudut Kandayan Namayak Pitatkare Yavanda Yeduna. Eyin Palaweni Kandayama Ape Sri Lanka Dipete Vanda Yedune Mihindu Maharahatan Vahanse Pradhana Pasnamak. Me Siddhiya Ita Wedagath Wenawa. Aetha Kaleyedi Tava Siduvim Tibuna. E Kiyanne Deweni Budhu Kenek Ha Samana Prajñavin Agravu Sāriputra Maharahatan Vahansege Avasana Parinirvana Dasa Udapattune Hariyata Ilpura Pasalossawak Poho Dasa. Mekat Boho Visayen Wedagath Davasak Mokada Agrasravakayan Vahansege Parinirvanayat Maha Polowa Kampa Una. Ewageyama Tawas Siduwen Me Vidihe Pawathila Tiyenawa Il Poya Dawase. Enisa Ewenni Poya Dawasak Ada Udapattuna. E Me Dawaseyedi Api Sarvakayan Vahanse Deshana Kala Ita Wedagath Bhavana kamathan sambandha sakachchawakatai sudanam wanne. Mama aradhana karanawa palaweni dharma sakachchawata gatiyutu prashnayak thiyenawa nan idiripat kaliyutui kiyala. Therwan saranai avasarai swamin wahanse danata asubha bhavana satarak gana asa danagatta tawat eveni asubha bhavana gana asa danagannata kemathi. Meeta pera wara dekakadi අසුභ භාවනා පිළිබඳ පරණු හතරක් ඉදිරිපත් කරන්න යෙදෙන උද්දුමාතක අසුභය, විනීලක අසුභය, විපුබ්බක අසුභය, විච්ඡිද්දක අසුභය කියලා. මේ කියන අසුභ භාවනාවන් එකක් එකක් ගානේ භාවනා ක්‍රම බොහෝ සෙයින් සමානයි. නමුත් මේ භාවනා විශේෂයක් තියෙනවා මේ භාවනා මූර්ත ශරීරේ සම්බන්ධ කරුණු 10කට සම්බන්ධ නිසා. මූර්ත ශරීරයක අවස්ථා 10ක් තමයි මේ දස අසුභේ නමින් හැඳින්වෙන්නේ. එයින් විශේෂ වශයෙන් අද අපට සාකච්ඡා කරන්න පුළුවනි තවත් අසුභ භාවනා දෙකක් පිළිබඳව. අසුභ කියන්නේ මේ වචනේ බොහෝ දෙනා අහන්නත් අප්‍රිය කරනවා. නමුත් මේ සම්බන්ධ අසුභ කියන වචනේ සේවුවත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා මේක බොහෝම වැදගත් භාවනාවක් බව. හේතුව අසුභ භාවනාවෙන් මාර්ගඵල ලබන්න ඉස්සර ප්‍රථම ධානයේ හෝ ලබා ගත්තා නම් ඒ තැනැත්තා රහතන් වහන්සේ කෙනෙක් හා සමානයි කියලා ඒ තරමට නික්ලේශී ගතියක් උන්වහන්සේට පිහිටෙනවා. කිසි දෙයක ඇලෙන්නේ බැඳෙන්නේ මුලා වෙන්නේ නැති කෙනෙක් වෙනවා. මිය තැති ගැනීම නැති කෙනෙක් වෙනවා. බොහොම ප්‍රීති සෝමනස් ඇති කෙනෙක් වෙනවා. ඒ වගේම උන්වහන්සේට ඕනෑම භාවනා කර්මස්ථානයක් මුදුන්පත් කරගන්න තරම් සමර්ථකමකුත් ලැබෙනවා. දිව්‍ය සමාන අරමුණක් ලැබුණත් කවදාකවත් සිත කෙලෙසුන්ගෙන් සැලෙන්නේ නැහැ. ඒ තරමට පුදුම ආනිසංස ගෙන දෙන භාවනාවක් මේ දස අසුභ භාවනාව. දස අසුභ භාවනාවේදී එකක් එකක් ගානේ භාවනා යෝගී පින්නතා විසින් ගිහි හෝ පැවිදි හෝ ඒ වෙත පැමිණිය යුතු වන්නේ බොහෝම රුවන් ගබඩාවකට යන කෙනෙක් වාගේ.
රුවන් ගබඩාවක් කියන එක බොහොම ප්‍රසාදනීය ගබඩාවක්. ඒකේ තියෙන රත්න වර්ග සත්ත්වවිද රත්න වර්ග. ඒ රත්න වර්ග ගබඩාවකට යනවා වගේ බොහොම ගෞරවයෙන් බොහොම ප්‍රීති සෝමනස්යෙන් තමයි මේ යාහිතුවන්නේ මේ අසුභ භාවනාවක් වඩන්නේ. ඒ සම්බන්ධ ආරක්ෂාව හේතු ක්‍රම සඳහන් වෙනවා. ඒ සම්බන්ධ භාවනා අරමුණු ගැනීමේ පිළිවෙල සඳහන් වෙනවා. මේ විදිහේ අසුභ භාවනා සම්බන්ධ මූලික කරුණු ටිකක් අපි අවබෝධ කරගෙන තියෙන්නට වටිනවා. ඊළඟට අපි බලාපොරොත්තු වෙන අසුභ භාවනා දෙක මොනවද කියලා. අවසරයි ස්වාමීන් වහන්ස, වික්කායිතක වික්කීත්තක කියන අසුභ භාවනා දෙක භාවනාවට නගන්නේ කෙසේද දැන ගැනීමට කැමැතියි. අසුභ භාවනා 10 අතුරින් 5 වෙනි අසුභ භාවනා දෙක ගැනයි අද සාකච්ඡාව. ඒ කියන්නේ වික්කායිතක අසුභය සහ වික්කීත්තක අසුභය ගැන. මේ අසුභ දෙක බොහෝ සෙයින් ලැබෙනවා සොහොම් පිට්ටනිවල, වන ලැහැබ්වල, පිට්ටනිවල, මනුෂ්‍ය වාසයෙන් තොර තැන්වල. සාමාන්‍යයෙන් ඈත කාලයේදී මූර්ත ශරීරය ආදහන කිරීම හෝ භූම දාන කිරීම සිරිතක්ව තිබුණේ නැහැ. කලාතුරකින් තමයි සිදුවෙන්නේ. බොහෝ සෙයින් සිදු කරන්නේ වනාන්තරයක ගිහින් සොහොම් පිට්ටනියක හෝ තැනක දැමීමයි. එසේ දමන අසුභයේ බොහෝ සෙයින් සතුන් විසින් කඩා කනු ලැබෙනවා. එවැගේම සමහර විට සතුන් කාලා කෑලි කෑලි තැන් තැන් වලට ඉහිරිලා තියෙනවා. අත් දෙක වෙන තැනක, පා දෙක වෙන තැනක, කඳ එහෙම කෑලි කෑලි තියෙන්න පුළුවන්. ඒක තමයි වික්කීත්තක කියලා කියන්නේ. ඒ කියන්නේ වික්කායතක සතුන් විසින් කඩා කනු ලැබූ අසුභය. මේකත් විශේෂ භාවනාවක්. මේක දකින්නත් පිළිකුලයි, ආග්‍රහණය කරන්නත් බොහොම පිළිකුලයි. නමුත් මේකෙන් ගන්න තියෙන ප්‍රයෝජනය අසීමිතයි. ඒ වගේම කැබලි කැබලි වශයෙන් වෙන් වෙලා තියෙන ශරීරයත් ඒ වගේම පිළිකුලයි, දුර්ගන්ධයි, බොහොම අප්‍රියයි දකින්න උනත්. නමුත් මේ දෙකෙන් පුළුවන් අපට උසස් ධ්‍යාන උපදවාගෙන ඊළඟට විපස්සනා වඩලා අරහත්ත්වය පවා සාක්ෂාත් කරගන්න පුළුවනි. ඒ නිසා මේ ගැන අපි සාවධානව සවන් දීලා තේරුම් කරගනිමු. එයින් වික්කායතක අසුභය දැන් බොහෝ සෙයින් ඉස්සර කාලේ තිබුණනේ රජගහ නුවරේ විශාල සුහොම්බෙමක් පියහලා තියෙනවා. රජගහ නුවර කියන්නේ එවකට තිබිච්ච ප්‍රධානම නගරයක්. නගරයේ ඇතුළේම ජනකාව වාසය කරලා තියෙන 18 කෝටියක් මොනතරම් විශාල නගරයක් වෙන්න ඕනේද? එහි බස්නාහිර ප්‍රදේශයෙන් තමයි මේ මහා සොහොම් බිම තිබුණේ. විශාල සොහොම් බිමක්. එක දවසට 60 70 80 90 100 200 පවා මෘත ශරීර දානවා මෙතන. ඊට සමීපෙම තියෙන වනාන්තරයක් සීතවනේ කියලා. ඒ සීතවනේ කියන වනාන්තරේ බොහෝ අමනුෂ්‍යයෝ ඉන්නවා. ඒ වගේම නානාවෙද සතුන් ඉන්නවා. ඒ සතුන් ඇවිල්ලා මේ මෘත ශරීර ඩැහැගෙන කනවා. කෑලි කෑලි කඩා ගන්නවා. ඒ කියන්නේ සිවල්ලෝ ඉන්නවා. තවත් ඔය ඒ වගේ මස් කන සතුන් ඉන්නවනේ. ගිජුලිහිනියෝ, කපුටෝ, උකුස්සෝ මේ ආදී බොහෝ සතුන් ඇවිල්ලා මේක කෑලි කෑලි කඩාගෙන යනවා. ඒ අවස්ථාවේදී සමහරියට අතේ කොටස්, ඒ වගේ පහේ කොටස්, කඳේ කොටස්, පපුවේ කොටස් කෑලි කෑලි කඩාගෙන ගිහින් තිබුණා. ඔය අවස්ථාව දකින එක බොහොම දුර්ලභ දෙයක්. ඒ කියන්නේ මේ අසුභ වෙන දේවල් වගේ නෙමෙයි. අපි කසින භාවනාවක් වඩනවා නම් ඒක කසින මණ්ඩලය අපට සුලබයි. ඒ වගේම ආනාපාන සතිය වඩනවා නම් තමන්ගේම නාසිකා වාතය බලන්න පුළුවන්. සතර ධාතු මනසිකාර කරනවා නම් තමන්ගේ ශරීරයේ සතර ධාතු භාවනා ගන්න පුළුවන්. දත් හිංසාකාරී තමන්ගේ ශරීරය බලන්න පුළුවන්. මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂා සත්‍යයන් අරමුණු කරගන්න පුළුවන්. නමුත් මේක බොහොම දුර්ලභයි. හැමදාම තියෙන්නේ නැහැ. ඒ නිසා මේ වික්කායතක අසුභය දුර්ලභ දෙයක්. ඒකට භාවනාවට සමීප වීම සඳහා මීට කලින් සඳහන් කළ පරිද්දෙන් මනාව සීලය සම්පූර්ණ කරගෙන ඉන්න ඕනේ. තමන් රක්නා සීලිතා පිරිසිදුව රැකගෙන තියෙන්නට ඕනේ. සීලේ තියෙනවානේ රැකිය යුතු අංග 8ක්. පංච සීලේ හෝ ආජීවස්තමග සීලේ හෝ ගහට දස සීලේ හෝ එහෙම නැත්නම් සාමනීර දස සීලේ හෝ සෝ උපසම්පන්න කෝටියක් සංවර සීලේ හෝ රකින කෙනෙක් එය අඛණ්ඩව රැකිය යුතුයි තියෙනවා. අච්ඡිද්‍රව, අසබලව, අකල්මාසව, බොජිසව, විඤ්ඤුප්පසත්ව, අපරාමට්ඨව, සමාධි සංවත්තනිකව කියන අංග 8න් සීලය බොහොම පිරිසිදුව තියාගන්නටම ඕනේ. අකණ්ඩ කියන්නේ මුලින් අගින් සිකපදයක් කඩාගෙන නැහැ. අච්ඡිද්‍ර කියන්නේ මැදින් ශික්ෂාපදයක් විඳිලා නැහැ. ඒ වගේම
අසබල කියන්නේ පේලියට පේලියට සිකපද විඳිල නැහැ. අකල්මාස කියන්නේ තනින් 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 ශික්ෂාපද විඳිල නැහැ. බුජිස කියන්නේ ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා නම්බු නාමාදී මෙලෝ වශයෙන් නානා ප්‍රකාර දේවල් නොපත නිස්සාරණ ප්‍රාර්ථනාවේ රක්නා සීලය බුජිස සීලය. එවාගෙම අපරාමන්ත සීලය කියන්නේ මේ සීලය නිසා මට දිව්‍ය සම්පන්න ලැබේවා මහේසාක දිව්‍ය සම්පන්න ලැබේවා බ්‍රහ්ම ලෝකයට යන්න ලැබේවා ආදී ලෞකික සම්පත් නොපත නිවන් සුවපත රක්නා සීලයට කියනවා අපරාමන්ත සීලය. විඤ්ඤුපසත්ත්ව කියන්නේ බුදුපසේ බුදුමහ රහතන් වහන්සේලා පූර්ව ජාතිවල යම් විදිහයකටද මේ සීලය ආරක්ෂා කරලා තියෙන්නේ. ඒ විදිහට තමන් සීලය රකින්නවා බුදුපසේ බුදුමහ රහතන් වහන්සේලා හෝ ආර්යයන් වහන්සේලා හෝ දැක්කානම් මගේ සීලය පිළිබඳව දැක්කානම් අනේ සාදු සාදු කියා සතුටු වෙන්න පුළුවන් හැටියට සීලය රැකගෙන ඉන්නවනම් ඒකට කියන විඤ්ඤුප්පසත්ත සීලය. ඔය විදිහට සීලය රැකීමෙන් ගහක් මුල හිටියත්, ගල් තලාවකට, වැලි තලාවකට ගියත්, කුටි සේනාසනෙක හිටියත්, කොතන හිටියත් භාවනාට යදා ඉක්මනින් සිත සමාධි වෙනවා සීලය පිරිසිදු නිසා. ඒකට කියනවා සමාධි සංවර්ධනක සීලය. මේ විදිහට සුපිරිසුදු සීලයක් තියෙන්න ඕනේ මේ භාවනා කරන්නාගේ. ඊළඟට මේ භාවනාව පිළිබඳව අරමුණු ගන්න හැටි, මාර්ග වීතිය ගැන සලකන හැටි, එවාගෙම අසුභ භාවනාව තියෙන ස්ථානයේ වටපිටාවේ පැවැත්ම ගැන, තියෙන දේවල් ගැන, එවාගෙම අසුභ භාවනාව වඩන්නට ඉස්සෙල්ලා සිටිය යුතු දිශාව, එවාගෙම දුර ප්‍රමාණය, ඒකම 11 ආකාරයකින් අසුභ භාවනාව මනසට ගැනීමේ මේ උපදේශ මේ ටික හරියට තේරුම් අරගෙන තේන්න ඕනේ ගුරුවරයාගෙන් අහගෙන. ඒ විදිහට සලකාගෙන මේ භාවනා වඩන්නට ඕනේ වික්ඛායිතක අසුභය වික්ඛිත්තක අසුභය දෙකම පිළිබඳව. එසේ භාවනා කිරීමෙන් තමයි නිසිසේ මේකේ ප්‍රතිඵල නෙලා ගන්නට පුළුවන් වන්නේ. ඒ කියන්නේ දැන් මාර්ග වීති සලකනවානේ. කොහොමද තමන් පිටත් වෙන තැන තමන් පිටත් වෙච්ච දොරටුව සිහි කරගන්නවා. මං අසවල් දොරටුවෙන් මේ පිටත් වෙන්නේ. ඊළඟට යන මාර්ගයේ හැරෙන තැන් මතක තියාගන්න. පාරේ දෙපැත්තේ තියෙන වෘක්ෂලතා ආදී මතක තබා ගන්නවා. ඔය විදිහට මාර්ග වීතිය පිළිබඳව මතක තබාගෙන යන්නට ඕනේ. ඊළඟට ඒ අසුභ ස්ථානයට ගිහින් එක පාටම සමීප වෙන්න සුදුසු නෑ. වටපිටාව බලන්නට ඕනේ. වටපිටාවේ තියෙන ගස් වර්ග, ගල් වර්ග, තුඹස් වර්ග, පම්මල් පඳුරු ඔය වගේ දේවල් ලොකෝම සලකා ගන්නට ඕන. අසන තියෙන අසවල් තැන ගහක්, අසවල් තැන තුඹසක්, අසවල් තැන මල් පඳුරක්, අසවල් තැන මල් මේ තැල් ගොම්මනක් ආදි වශයෙන් ඔක්කොම බලා ගන්නට ඕන. ඊළඟට තමයි මේ අසුභයට තමන්ගේ හුළඟ නොදෙන්නත්, අසුභයේ සුළඟ තමන්ට නොදෙන්නත් සුදුසු තැනක මේ හිටගෙන හෝ වාඩි වීගෙන හෝ බලන්නට ඕනේ. එවාගෙම අසුභ භාවනා බැරි වැඩිීමේදී ඊටාම ලංවීම සුදුසු නෑ. ඊටාම දුර වීම සුදුසු නෑ. තමන්ගේ නෙතට හරියට ලක් වෙන හැටියටම පේන තැනක වාඩි වෙන්නට ඕනේ නැත්නම් හිට ගන්නට ඕනේ. මේ කරුණ ටික සියල්ලම සම්පූර්ණ කරන්න ඕනේ. අර පිටත් වෙන්න ඉස්සරෙම තමන්ගේ ගුරු උත්පාදයන් වහන්සේලාට කියන්නට ඕනේ. සංඝිස්තවරයන් වහන්සේලාට කියන්න ඕනේ. සමහරට ගම්පතිට කියන්න ඕන. එවාගේ මේ සොහොන් බිමක නම් සොහොන පාලනය කරන සොහොන් පාලකයන්ට කියන්නට ඕන. මේ විදිහට සුදුස්සන්ට කියලා තමයි මේ යන්නට ඕන. මොකද තමන්ට ඉදිරියේදී ආරක්ෂාවක් ඕන වෙනවා. මේ භවනා කරන සමහරුන්ට යම් යම් කරදර මොහොන පාන සිදු වුණොත් අර ඇතෝ උපකාර වෙනවා. අපට කියලා තමයි මේ ගියේ අපි ආරක්ෂා කරගන්න ඕනේ කියලා. මෙන්න මේ විදිහේ සැලැස්මකට මේ භවනාවෙත සසෝ භාවනාවෙත යා යුතුව තියෙනවා. ඉතින් ඒ විදිහට භාවනා කිරීමෙන් තමයි ප්‍රතිඵල සාර්ථකව නෙලා ගන්නට පුළුවන් වෙන්නේ. අවසරයි ස්වාමීන් වහන්ස, අසුභ භාවනා වැඩිීමේදී හමු වෙන බාධක මොනවාද? විශේෂයෙන් අසුභ භාවනා වැඩිීමේදී බාධක රසක් අපට මුණ ගැහෙනවා. පළවෙනි කාරණේ තමයි මේක සොයා ගැනීමේ දුෂ්කරතාව. සමාරයට අපට හොඳම හැන්දෑ වෙලා ආරංචි වෙන අහවල් තැන මේ විදිහේ මෘත ශරීරයක් තියෙනවා. සතුන් කඩා කන මෘත ශරීරයක්, අතපය වෙන් වෙච්ච මෘත ශරීරයක් කියලා. එතකොට ඒ වෙලාවේ සන්ධ්‍යා විර බැස යන වෙලාවක යනවා නම් තමන්ට ඒ ගැන බොහොම අපහසුතා ඇති වෙන්න පුළුවන්. ඒ වෙලාවට අමුණුසුත් කියන්නේ සොහොන් බිමට එන අමුණුසු මුණ ගැහෙන්න බැරි නෑ. ඒ වගේම සතුන් මුණ ගැහෙන්න බැරි නෑ. ඒ වගේම අන්ධකාරය නිසා හරියට අසුබෙන් නොපෙනෙන්නට පුළුවන්.
ඔය විදිහටත් බාධක තියෙනවා. අනික් කාරණේ තමයි තමන්ගේ සිතේ සිහිය හොඳින් පවත්වා ගන්නට ඕනේ. සිහිය මඳිකම වුණොත් එහෙම භීතියටපත් වෙනවා. භීතියටපත් වීමෙන් ලොකෝම බාධාවක් වෙනවා. කිසිම භාවනාවක් කරගන්න බැරි වෙනවා. ඒකට කියන ඥාන විභ්‍රාන්තික කියලා. ඥාන විභ්‍රාන්තික කියන්නේ භාවනාවෙන් හිත විසිරීමටපත් වෙනවා. ඒක ලොකු පාඩුවක්. ඒකත් ලොකු බාධාවක්. ඒක නිසා මනස සිහිය හොඳින් පිහිටුවා ගන්නට ඕනේ. තමන්ගේ සීලය ගැන හදපත්යෙන් විශ්වාසය තියාගන්නට ඕනේ. එවැන්ගේම ගුරු උපදේශ හරියටම මතක තබා ගන්නට ඕනේ. එසේ නැත්නම් ඒකත් එක්තරා බාධාවක්. අනික් කාරණේ බොහෝ දිනාට නොකියන්නට ඕනේ. මම මෙහෙම අසුබයක් බලන්න යනවා කියලා කියන්නම සුදුසු නෑ. බොහෝ දිනාට කියන්න ගියොත් ඒකත් බාධාවක්. නොයෙක් දෙනා නොයෙක් අදහස් දීලා මේක නිෂ්ඵල කරගන්න සිද්ධ වෙනවා. එවැන්ගේම තමන් කරන භාවනා ගැන කිසි කෙනෙක් නොකියනවා වගේම තමන්ගේ හිතේ තියෙන්නට ඕනේ මම මේ භාවනාව වඩලා බොහෝ දිනාට කියා දෙන්න ඕනේ කියලා ඒකත් බාධාවක්. එහෙම කියා දෙන්න ගියා නම් ඒකෙන් පිරිහෙනවා. මෙන්න මේ විදිහේ බාධක දේවල් ඉතින් ඒ අතර තමන්ගේ හිතේ ලෝභ, දෝෂ, මෝහ, මාන, දිට්ඨි, විචිකිච්ඡා, පීන මිද්දාදී මේ උපක්‍රේෂයන් හිතේ යටපත් කරගෙන භාවනාවට යන්නට ඕනේ, යෙදෙන්නට ඕනේ. මේවා තමයි බොහෝ සෙයින් බාධක. ඒ වගේම අද තියෙනවා දුස්සීලයන් ඇසුරු කිරීම, ඒ වගේම ඉන්ද්‍රියන් අසංවර කර ගැනීම, ඒ වගේම ශික්ෂාපද ගැන ගෞරවයක් නැතිවීම, මේවා අදි සියල්ලත් මේ භාවනාවට බාධයි. ඒ වගේම අර රාජකතා, චෝර කතා ආදී නොයෙක් මේ තිරස්චීන කතාවන් කරමින් හිටියොත් ඒකත් බාධාවක්. මේ වගේ බොහෝ දේවල් බාධක වශයෙන් තියෙනවා. ඒවෙන් මනාව සංවර වෙන්නට ඕනේ, ප්‍රවේශම් වෙන්නට ඕනේ, විශේෂයෙන්ම සතිමන්ත වෙන්නට ඕනේ. එසේ සතිමන්ත වීමෙන් තමයි මේ භාවනාවේ නියම ප්‍රතිඵල නෙලා ගැනීමට පුළුවන් වෙන්නේ. ස්වාමීන් වහන්සේ, අසුභ භාවනාවෙන් ලැබෙන සමාධිය කුමක්ද? දසාසුභ භාවනාවෙන් ලැබෙන්නේ ප්‍රථම ධානයේ බව කල්ැතුම පින්නතුන් දන්නව ඇති, අපි සාකච්ඡා කරලා තියෙනවා. එතකොට මේ විඛායිතක අසුභේනොත්, විඛිතක අසුභේනොත් ලැබෙන්නේ ප්‍රථම ධානයේ පමණයි. ඒක ලැබෙන ආකාරය මෙහෙම අපි තේරුම් ගන්නට ඕනේ. දැන් අර අසුභ භාවනා කරන්නට යෝගාවචරයා, ගිහියෝ, පැවිදි හෝ යෝගාවචරයා මුලින් සඳහන් කළ පිළිවෙලට ඊට සමීප වෙනවා. සමීප වෙලා අසුභේ දිසා සුභේ ශරීරයේ මැද්දට හිත තියාගෙන ඉන්නවා. ඒකේ කරුණු මේ හයක් පළමුවෙන් අපි තෝරා ගන්නට ඕනේ. ඒ කියන්නේ වන්නතු, ලිංගතු, සංඛානතු, දේශතු, ඕකාසතු, පරිච්ඡේදතු කියන කරුණු හය අනුව බලන්නට ඕනේ. වන්නතු කියන්නේ ශරීරයේ යම්කිසි පාටක් තියෙනවා. කළු පාට හරි, තලයේ ලලු පාට හරි යම්කිසි පාටක් තියෙන එක මෙනෙහි කරන මේ අසවල් වර්ණ ඇති මූර්ත ශරීරයක්. ලිංගතු කියන්නේ වයස ගැන හිතෙනවා. මේ ශරීරය නම් තරුණ කෙනෙකුගේ, මේ ශරීරය නම් මධ්‍යම කෙනෙකුගේ, මේ ශරීරය නම් මහලු කෙනෙකුගේ, මේ ශරීරයේ ලපටි කෙනෙකුගේ ආදි වශයෙන් ලිංග වශයෙන් බලනවා. ඒ කියන්නේ වර්ණය, මේ වශයෙන් කියන්නේ මේ ඒ ශරීරයේ වර්ණයට වඩා මේ වයස අනුව බලනවා. ඊළඟට සංඛානතෝ කියන්නේ මේ අතේ සටහන, මේ පයේ සටහන, මේ බෙල්ලේ සටහන, මේ ඉසේ සටහන, මේ පපුවේ සටහන, මේ උදරයේ සටහන, මේ දකුණු පයේ සටහන, වම් පයේ සටහන ආදි වශයෙන් ඒ ශරීරයේ සටහන් බලන්නට ඕනේ. ඊළඟට දිසතෝ කියන්නේ නාභියෙන් උඩ කොටස, උඩ දිශාව, නාමයේ යට කොටස යට දිශාව වශයෙන් වෙන් කරගෙන බලනවා. යෝකාසතෝ කියන්නේ මේ ශරීරයේ තියෙන අසවල් තැන, මේ අත තියෙන අසවල් තැන, පය තියෙන අසවල් තැන, ඉස තියෙන අසවල් තැන, උදරයේ තියෙන, ආගේ දකුණු පය තියෙන, වම් පය තියෙන අසවල් තැන කියලා තැන සලකනවා. ඊළඟට පරිච්ඡේදතෝ කියන්නේ මුළු සරුවාංගයේම ඒ කොටස් මේ බලා ගන්නවා. එච්චරයි. පරිච්ඡේදතෝ කියන්නේ ඉම, මේ ඉසේ සීමාව, මේ බෙල්ලේ සීමාව, මේ උදරයේ සීමාව, මේ පපුවේ සීමාව, මේ දකුණු අතේ, මේ වම් අතේ, දකුණු පායේ, මේ වම් පායේ සීමාව කියලා ඒක සීමා වශයෙන් බලනවා. ඔය ක්‍රම හයට බැලීමේදී බොහෝ දෙනාට හිතා ඉක්මනින් උග්ඝා නිමිති පහළ වෙන්න පුළුවන්. උග්ඝා කියන්නේ ඇහැට පේන වගේ හිතට අරමුණ ගන්න පුළුවන් වෙනවා. සමහර කෙනෙකුට එසේ නොහැකි වෙන්න පුළුවන්. ඔය මුල් කරුණු හයට අනුව බැලීමේදී උග්ඝා නිමිති ලැබෙනවා නම් ඒක මේ සංසාරයේ මෑත භාගයේ බොහෝ සෙයින් අසුභ භාවනා වඩා පුරුදු කෙනෙකුටයි සිදු වෙන්නේ. එසේ නැති කෙනෙකු තවත් ක්‍රම පහකට අනුව බලන්නට ඕනේ. සන්දිතෝ, විවරතෝ, නින්නතෝ, තලතෝ, සමන්තතෝ කියලා.
සන්ධි කියන්නේ මේ අතේ සන්ධියයි, මේ පායේ සන්ධියයි, මේ උදරයේ සන්ධියයි, මේ කටියේ සන්ධියයි, මේ බෙල්ලේ සන්ධියයි, මේ ගොප්පැටේ සන්ධියයි ආදි වශයෙන් ශරීරයේ සන්ධි ස්ථාන බලා ගන්න. ඔය වෙනකොට කෑලි කෑලි කඩලානේ තියෙන ශරීරයේ ඒ අනුවත් ඒ සන්ධි ස්ථාන බලනවා. ඔය විදිහට සන්ධි වශයෙන් බලනවා. සන්ධිතෝ විවරතෝ කියන්නේ මේ විවරත ස්ථානයේ දකුණු අතයි ශරීරයයි අතර විවරයක් තියෙනවා. වම් අතයි ශරීරය අතර විවරයක් තියෙනවා. දෙපා අතර විවරයක් තියෙනවා. බෙල්ලයි පපුවයි අතර විවරයක් තියෙනවා. සමහරට මුඛය ඇරී තියෙනවනේ එතන විවරයක් තියෙනවා. ඇස් ඇරී තියෙනවනේ එතන විවරයක් තියෙනවා. ඒ වගේ විමුර්ථ දේවල් බලනවා. විමුර්ථ වශයෙන් බලනවා. සන්ධිතෝ විවරතෝ නින්නතෝ තලතෝ. සමහරට තමන් නින්නේ උස් තැනක මෘත ශරීරයේ පහත් තැනක ඒක සලකනවා. සමහරට තමන් ඉන්නේ පහත් තැනක මෘත ශරීරයේ තියෙන උස් තැනක ඒකත් සලකනවා. ඊළඟට සමන්තතෝ. මුළු ශරීරයේම හාත්පස බලනවා. වටේට බලනවා. මේ ක්‍රමයෙන් බැලීමේදී අර උග්ඝහ නිමිති පහළ වෙන්න පුළුවන්. මේ ක්‍රමයට අර වික්ඛායිතක අසුභේහිත් වික්ඛිත්තක අසුභේහිත් 11 ආකාරයකින් යම් ආකාරයකට හිතට අරමුණු වෙනවා. ඇහැ අරගෙන දැන් පළවෙනි අසුභය කියන්නේ වික්ඛායිතක. ඒක වික්ඛායිතක අසුභය, වික්ඛාතික අසුභය, වික්ඛායිතක අසුභය කියලා බොහෝ වාරයක් ඇහැ අරගෙන වචනින් කියනවා හෙමින් හෙමින්. ඊළඟට ඇහැ පියාගෙන හිතින් කියනවා. ඇහැ අරගෙන වචනින් කියනවා, හිත ඇහැ පියාගෙන හිතින් කියනවා. එහෙම පියාගෙන යනකොට යම් වෙලාවක ඇහැට වගේම හිතට මේ අරමුණු ගන්න ලැබෙනවා. හිතට ගන්න අරමුණ තමයි උග්ඝහ නිමිත්ත කියලා හඳුන්වන්නේ. එතකොට වික්ඛිතක අසුභෙත් එහෙමයි. වික්ඛිතක අසුභයත් ওই විදිහටම ඇහෙන් බලාගෙන හිම වචනින් කියනවා. වික්ඛිතක අසුභේ, වික්ඛිතක අසුභේ කියලා දිග වෙලාවක් කියලා ඊට පස්සේ ඇහැ පියාගෙන හිතින් කියනවා. හිතින් කියවනකොට අර වගේම ඇහැට වගේ හිතට පේන්න ලක් වෙනවා. ඒක උග්ඝහ නිමිත්තේ. ওই උග්ඝහ නිමිත්තේ ලැබෙනකන් අනිවාර්යෙන් එතන භාවනා කරන්න ඕනේ. යම්කිසි විදිහකින් එතන වැඩි වෙලා ඉඳ අපහසු නම්, සතුන්ගේ සද්ද ඇති වෙනවා නම්, අන්ධකාර වේගන එනවා නම්, තමන් ඉන්න සේනාසනයේ ස්ථානෙට යන්නට ඕනේ. ඒ යනකොට ඉතින් ඒක මනස සිහියෙන් හැරෙනවනේ, සිහියෙන් හැරෙන්න ඕනේ, සිහියෙන් පියනගන්න ඕනේ. ඒ උග්ඝා නිමිත්ත නැති නොවේ නැටේට ඒකත් හිතින් බලාගෙන ඒ වචනේම සිහි කර කර යන්නට ඕනේ. ගෙලා ඒ අසුභය තියෙන ප්‍රදේශයට හැරිලා සක්මනේ සක්මන් කරන්න ඕනේ. වාඩි වෙනවා නම් ඒ දිහාට හැරිලා වාඩි වෙන්නට ඕනේ. මෙන්න මේ විදිහට තමයි ඒ උග්ඝහ නිමිත්ත ආරක්ෂා කරගati යුතු වන්නේ. ඒකට තමයි අද මනාව සතිමන්ත වෙන්න කියලා අපි සඳහන් කරන්නේ. හොඳ සිහියක් තියෙන්නට ඕනේ. මොකද ওই දාට ඇහැට වාගේ හිතට පේනකොට සමහරවොണ്ട് බය ඇති වෙන්න පුළුවන්. ඒකෙන් වළක්වා ගන්න හොඳට සිහිය තියෙන්නට ඕනේ. ඔය අතර සමාරියට මේ මූර්තසාරියේ නැගිටලා ඉන්නවා වගේ හිතට අරමුණු වෙන්න පුළුවන්. එතකොට සිහි ඇති කරගෙන හාත්පස තියෙන නිමිති බලන්න, අසවල් තැන තියෙන අසවල් ගහ. ඒ ගහ නැගිටලා ඉන්නේ නැහනේ. ඒ වගේ මේ මූර්තසාරියේ නැගිටලා ඉන්නේ. අසවල් තැන මේ හුඹහ. හුඹහ නැගිටලා ඉන්නේ නැහනේ. ඒ වගේ මේ මූර්තසාරියේ නැගිටලා ඉන්නේ. ඔය විදිහට එකක් එකක් ගානේ සලකලා හිතන්නට ඕනේ. මේක මගේ සංඥා විපර්යාසයක්. හිතේ සංඥා පෙරලීමක්. කියලා හිතාගෙන හිත හදාගෙන ඔය විදිහට තමන්ගේ පහසු තැනකට ගිහින් වික්ඛායිතකාසුභේම වික්ඛායිතකාසුභේ කියන එක හිතින්ම මෙනෙහි කරමින් භාවනා කරන්නට ඕනේ. වික්ඛිතකාසුභේ ගැන ඒ විදිහටම භාවනා කරන්නම ඕනේ. එසේ භාවනා කිරීමේදී තමයි යම්කිසි විදිහකින් ඒ උග්ඝහ නිමිත්ත නැති වුණා නම් ඒ නැති වුණාම නිතර යන්න බෑනේ. නිතර යන්න අපහසු වෙනවා. ඒක නිසා තමන් පිටත් වෙච්ච දොරටුව ගැන තමන්ගේ ගමන් කළ මාර්ගයේ යන්නකොට හැරෙන තැන් කියන්නේ මේ තැන දකුණට හැරුණ, මෙතන වමනට හැරුණ, ඊළඟට ওই දහවල් තැන අසවල් ගස තිබුණ, අසවල් හුඹ තිබුණ, අසවල් ගෙදර තිබුණ, නැත්නම් අසවල් මේ මල් පඳුර තිබුණ, ඔක්කොම මනසිකාර කරමින් අසුභය ළඟට ගිය හැටි හිතින් මෙනෙහි කරන්නට ඕනේ. ඒකට අසම්මූලය කියලා, වීති ප්‍රතිපාදනය කියලා. ඊළඟට ඒ අසුභය ළඟට ගිහින් මම මේ විදිහට ආත්පස නිමිති ගත්ත නේද? අසවල් තැන අසවල් ගහ තිබුණ, අසවල් තැන අසවල් තුඹස තිබුණ, අසවල් තැන මල් පඳුර තිබුණ, අසවල් තැන මේ දේ තිබුණා කියලා මම මෙනෙහි කෙරුවා නේද කියලා ඔක්කොම අර දුටුවිරු ආකාරයේ කලකන්නට ඕනේ. ඊළඟට අසුභය තිබුණ අසවල් තැන මම මෙතන අසවල් තැන හිටියා,
මම මේ විදිහට මෙනෙහි කළා මේ විදිහට මෙනෙහි කළා මේ විදිහට භාවනා කළා කියලා ආපසු තමන් සිහිපත් කරන්නට ඕනේ. එසේ සිහි කරනකොට හරියට නැවතත්තර කැඩපතක මුහුණ පේන්න වගේ අර අසුබ නිමිත්ත හරියටම තමන්ගේ මනසට අරමුණු වෙනවා. ඒ විදිහටයි මේ අසුබ භාවනාවේදී උග්ඝා නිමිත්ත නැති වුණා නම් කළ හැකි වෙන්නේ. ඒ විදිහට උග්ඝා නිමිත්ත අනුව නිතර භාවනා කිරීමේදී තමයි ප්‍රතිභාග නිමිත්ත කියලා ඒ අසුභ අරමුණ පිළිබඳව උසස් නිමිත්තක් පහළ වෙන්නේ. ඒ කියන්නේ ප්‍රතිභාග කියන්නේ දැන් අර වික්ඛායතක අසුභේ නම් උග්ඝා නිමිත්තේ තියෙන කෑලි කෑලි කඩාගත් අසුභයක් හැටියටයි. ප්‍රතිභාග නිමිත්ත එනකොට එහෙම නෙමෙයි. පරිපූර්ණ ශරීරයක් හැටියට හිතට වැටෙනවා. ඊළඟට විකීතක අසුභෙත් එහෙමයි. උග්ඝා නිමිත්තේදී අත්පා කඳ ආදී වෙන් වෙන් වෙච්ච හැටියට මුලින් තිබුණා. උග්ඝා නිමිත්තේදී ප්‍රතිභාග නිමිත්තේදී එහෙම නෙමෙයි. සියල්ල ඒකාබද්ධ වෙලා මනවා සම්පූර්ණ ශරීරයක් හැටියට හිතට අරමුණු වෙනවා. ඒ විදිහටයි ප්‍රතිභාග නිමිත්ත ලැබෙන්නේ. විශේෂයෙන් අර සඳහන් කළා තිබුණා මේ ඒ වික්කීතක අසුභයේ කෑලි කෑලි ඈතින් තිබුණා නම් කෙනෙක් ලවා හෝ තමන් අතින් අල්ලන්නේ නැතුව හෝ ලං කරලා තියාගන්න ඕනේ බව සඳහන් වෙලා තිබුණා. ඉතින් මේ විදිහට උග්ඝා නිමිත්ත ලබාගෙන ප්‍රතිභාග නිමිත්තටපත් වෙච්ච යෝගාවචරය ඒක භාවනා කරමින් ඉන්නකොට තමයි හිත ප්‍රථම ධ්‍යාන අරපණාවේ සමාධිගත වෙන්නේ. ඒ සමාධි ඒක පාටම සෙනිකවම් නැති වෙනවා. නැවතත් ඒ විදිහට මෙනෙහි කිරීමේදී ආයමත් ප්‍රතිභාග නිමිත්ත අරමුණේ ප්‍රථම ධ්‍යාන ලැබෙනවා. එහෙම බොහෝ වාරයක් සියවර දහස්වර ප්‍රගුණ කරලා කරලා ප්‍රථම ධ්‍යාන ස්ථාවර කරගන්න ඕනේ. ස්ථාවර කරගෙන එය පස් ආකාරයකින් වසීතාවට ප්‍රගුණ කරගන්නට ඕනේ. ආවර්ජන වසීතාව, සමාපජ්ජන වසීතාව, අදිත්තාන වසීතාව, උත්තාන වසීතාව, පච්චවේකන වසීතාව කියන මේ වසීතා පහෙන් ඒ ප්‍රථම ධ්‍යානයේ විස්තර කරගන්නට ඕනේ. වසීතාවට පමුණවා ගන්නට ඕනේ. එතකොට වාඩි වෙලා හිත ධ්‍යානෙට සමාදින්න පුළුවන්. හිටගෙන හිත ධ්‍යානෙට සමාදින්න පුළුවන්. ඇවිදිමින් සිට ධ්‍යාන අරමුණෙන් ඇවිදින්න පුළුවන්. හාන්සි වෙලා හිත ධ්‍යාන අරමුණෙන් ඉන්න පුළුවන්. ඒ විදිහට ඕනෑම තැනක ඕනෑම වෙලාවක ඕනෑම ප්‍රමාණයකට මේ සමාධිය භාවිතා කරන්න පුළුවන් හැටියට වසීතා පුරුදු කරගන්නට ඕනේ. අනිත් තව ඉදිරියට වැඩ කටයුතු සඳහා ස්වාමීන් වහන්සේ අසුභ භාවනාවේ ආනිසංස මොනවද? අසුභ භාවනාවේ ආනිසංස වශයෙන් බොහෝ සෙයින් සඳහන් කළ යුතු වන්නේ රහතන් වහන්සේ කෙනෙක් හා සමාන ගුණවත් කෙනෙක් බවට පත් වෙනවා. ඉන්ද්‍රිය සංවරයේ බොහෝ මොහොතින් පිහිටෙනවා. සීල සම්පත්තිය ඉතා පිරිසුදු ආරක්ෂා කරනවා. සමහර විට මේ සීලේ බිඳෙන කරුණ යතුනත් ජීවිතය ගියා සීලේ බිඳ ගන්න නැති කෙනෙක් වෙනවා. ඒ වගේම බුද්ධ ගෞරවය, ධර්ම ගෞරවය, සංඝ ගෞරවය ඉතාම ගැඹුරට පිහිටෙනවා. ඒකම නිරන්තරයෙන්ම නික්ලේශී හිතක් හැටියට හිත පවතිනවා. ඒකම මෙලොව වශයෙන් සුවසේ නිින්ද යනවා, සුවසේ අවදි වෙනවා, නපුරුසේන නොපෙනී යනවා, දෙවියන්ටත් ප්‍රිය වෙනවා, මිනිසයන්ටත් ප්‍රිය වෙනවා, දෙවියන්ගේ ආරක්ෂාව ලැබෙනවා. ඒකම වහ වහ චිත්ත සමාධිය වැඩෙනවා, ශරීර වර්ණයත් පැහැපත් වෙනවා, වසවිස අවියාවදාදී විපත්ති වලකිනවා. මේ ආදී මෙලොව වශයෙන් විශේෂානිසංස ලැබෙන්න පටන් ගන්නවා. විපස්සනාට පදනම් කරගත හැකි වෙනවා. උසස් ධ්‍යාන සමාපත්තියෙන්ට පදනම් කරගන්න හැකි වෙනවා. ඒකම මෙලවදී අධිගමයක් නොලැබුණා නම් සසර ගමනේදී ඒකාන්තයෙන්ම සුගතිගාමී වෙනවා. එපමණක් නෙමේ පිටසක්වලක නූපදී මේ මංගල සක්වල උපදින්නෙක් වෙනවා. එවගේම නිරන්තරයෙන් සම්මාදිට්ඨිය ඇති කෙනෙක් බවට පත් වෙනවා. මිසදුටු කුලයක උපන සම්මාදිට්ඨියේ පිහිටලනෙක් වෙනවා. එවගේම ලෝතුරා බුදු කෙනෙකුන් වහන්සේ සම්මුඛ වී බණපදයක් ඇසූ පමණින් මාර්ගපාලුවන් අවබෝධ කරගන්න සමර්ථ වෙනවා. මේ ආදී බොහෝ ආනිසංස මෙලොවටත් පරලොවටත් ලැබෙන බව මේ අසෝ භාවනාවෙන් සඳහන් වෙනවා. ඉතින් අපට ඔය සීලම ආනිසංස ලබා ගන්න වෙන ක්‍රමයක් ඇත්තේ නැහැ. මිල මුදල් වලින් ඔය ආනිසංස ලැබෙන්නේ, මේ ඉඩකඩම් වලින් ලැබෙන්නේ, දූදරුවන්ගෙන් ලැබෙන්නේ, ලැබෙන්නේ මේ භාවනාවෙන් පමණයි. එනිසා මේ භාවනාවෙන් අපි නියම ආනිසංස විඳගෙන මෙලව ජයගෙන පරලව ජයගෙන
මඟඵල නිවන් සුව සාක්ෂාත් කර ගැනීමටම අදිෂ්ඨාන කරගත යුතු වෙනවා. ස්වාමීන් වහන්සේ, අසුභ භාවනාව සසු ධ්‍යාන භාවනාවට පදනම් වේද? විශේෂයෙන් මේ වික්ඛායතක අසුභ, විච්ඡේදක අසුභ දෙකෙන් ලබන ප්‍රථම ධ්‍යානයේ පදනම් කරගෙන පුළුවනි ආනාපාන ධ්‍යාන සතර උපදවන්න පුළුවන්. ඒ වගේම ද්වත්වින්සාකාරයේහි ධ්‍යාන භාවනා ප්‍රථම ධ්‍යාන 32ක් උපදවන්න පුළුවනි. ඒකම මෙත්තා කරුණා මුදිතා තුනෙන් ධ්‍යාන තුනක් තුනක් බැගින් උපදවන්න පුළුවන්. උපේක්ඛා භාවනාවෙන් සතරෙනි ධ්‍යානෙ උපදවන්නත් පුළුවන්. හසින භාවනා 10ෙන් රූප ධ්‍යාන 4 4 උපදවන්න පුළුවන්. එවාගෙම කසින භාවනා 9කින් අරූප ධ්‍යාන 4 4 උපදවන්න පුළුවන්. එවාගෙම එයින් ඒක පදනම් කරගෙන පුබ්බේ නිවාස ඥාන, දිබ්බ චක්ඛු ඥාන, ඉන්දිවිද ඥාන, දිබ්බ සෝත ඥාන, පරිචිත්ත විජානන ඥාන කියන මේ ලෞකික අභිඥා පහක් උපදවන්නත් පුළුවන්. එවාගෙම අභිභායතන ධ්‍යාන 8 වඩන්නත් පුළුවන්. මේ විදිහට අෂ්ට සමාපත්තියම ලබන්න පුළුවන්. මේවා ලබන්න ඉතින් ගුරු උපදේශ ඇතුව සිදු කළ යුතු වෙනවා. ගුරු උපදේශ නැතුව මේ වඩන්න යාමෙන් සමාහට අතරමං වෙනවා. තියෙන ගුණිනුත් පිරෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ගුරු උපදේශ මනාව දැන ඉගෙනගෙන ඒවට අනුවම පිළිපැදීමෙන් මේ විදිහට ආධ්‍යාත්මික සන්තානයේ ද්වත්වින් සාකාර ධ්‍යාන, ඒකම මේ බ්‍රහ්ම විහාර ධ්‍යාන, ආනාපාන ධ්‍යාන, ඊළඟට කසින ධ්‍යාන, එවාගෙම අරූප ධ්‍යාන මේ සියල්ලම උපදවන්න පුළුවන් මේ ප්‍රථම ධ්‍යානයේ පදනම් කරගෙන. එවාගෙම විපස්සනාට හැරෙන්නත් පුළුවන්. ඔය කියන ධ්‍යානයේ ප්‍රථම ධ්‍යානයේට අනුව අසුබ ධ්‍යානයකින් ප්‍රථම ධ්‍යානයට පත් වෙලා එයින් විපස්සනාවට හැරෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආනාපාන ධ්‍යාන, කසින ධ්‍යාන වැනි ධ්‍යාන වඩලා රූපාවචර ධ්‍යාන 4ක් ලබන්න පුළුවන්. උත්කෘෂ්ඨ වශයෙන් ඊළඟට මධ්‍යම වශයෙන් 5ක් ලබන්න පුළුවන්. ඒ කියන්නේ තීක්ෂණ ප්‍රඥාවන්තයන්ට ධ්‍යාන 4කින් සම්පූර්ණ වෙනවා රූප ධ්‍යාන. ඒ මධ්‍යම ප්‍රඥාට ධ්‍යාන 5ක් කරන්න වෙනවා රූප ධ්‍යාන 5ක්. ඒ ධ්‍යාන 4 හෝ 5 හෝ එයින් එකක් එකක් ගානේ පදනම් කරගෙන විපස්සනාට හැරෙන්න පුළුවන්. එහෙම නැත්නම් අෂ්ට සමාපත්තිය උපදවාගත් කෙනෙක් ආකාසානංචයතනෙන් විපස්සනාට හැරෙන්න පුළුවන්. විඤ්ඤාණංචයතනෙන්ද හැරෙන්න පුළුවන්. ආකින්චඤ්ඤයතනෙන්ද හැරෙන්න පුළුවන්. මේ සංඥා නාසඤ්ඤයතන සමාපත්තියට අනතුරුවත් විපස්සනාට හැරෙන්න පුළුවන්. විපස්සනාට හැරෙන්නට මේ සමාපත්තියින්ගේ ශක්තිමන්ත බව ඉතා වැදගත් වෙනවා. ඒ ධ්‍යාන සමාපatti ශක්තිය හොඳට තියෙනවා නම් ඒ තරමට ලේසි වෙනවා විපස්සනා භාවනාව. හේතුව විපස්සනා භාවනාව කියන්නේ පරමාර්ථ ධර්මයන් අරමුණු කොටගෙන අනිච්ච දුක්ඛ අනාත්ම අසම ලක්ෂණයන් මනවින් දැන ගැනීම ගෙන ගැනීම. ඒක සඳහා ධ්‍යාන ආලෝකය, ධ්‍යාන ආලෝකයේ පතුරවල ඒක විපස්සනා ඥාන ආලෝකයේ බාට පමුණවාගෙන තීක්ෂණ ලෙස ඊටාම් සියුම් වූද රූප කලාපයන්, රූප ධර්මයන්, එවාගෙම චිත්තචෛසික ධර්මයන් මනවින් බලන්න සමර්ථ වෙනවා මේ ධ්‍යානලාභියාට. ධ්‍යානයෙන් බලනවා නෙමේ, ධ්‍යානයේ ආලෝකයේ විහිදුවලා ඒ ධ්‍යාන ආලෝකයෙන් තමයි මේ රූප ධර්ම, නාම ධර්ම සියල්ල අරමුණු කළ හැකි වන්නේ. ඊළාට ඒව හේතුඵල ධර්ම. අතීත සංසාරයේහි භවයක් වාසා පැවති නාම රූප පරම්පරාව, අනාගත භවයන්හි පැවති හැකි නාම රූප පරම්පරාව ඔක්කොම බලන්න පුළුවන්. එව හේතුඵල ධර්මයන් මැනවින් බලාගෙන ලක්ෂණ රස පච්චුපට්ඨාන ප්‍රදට්ඨාන ඔක්කොම බලාගෙන සතලිස් ආකාරයකින් ත්‍රිලක්ෂණ විපස්සනාවට හරවනවා. ඊට පස්සේ උද්‍යාවේ ඥාන, භංග ඥාන ආදී ඥාන පරම්පරා වඩලා සංකාරපේක්ඛා ඥානයට පත් වෙනවා. සංකාරපේක්ඛා ඥානයට පත් වෙලා තමන් සසරදී මේ බෝධිපාක්ෂික ධර්මයන්, දසපාරමී ධර්මයන් පුරාගෙන ඇවිත් ඒවා පරිපූර්ණ කරගෙන සිටියා නම් සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් කියන මේ ලෝකෝත්තර මාර්ගඵල නිර්වාණයන් සාක්ෂාත් කරගන්න පුළුවන් වෙනවා. එනිසා මේ අසුභ භාවනාව තුළින් සසු ධ්‍යාන සමාපatti ප්‍රදවීමත්, එවාගෙම අසුභ භාවනාව පදනම් කරගෙන විපස්සනාවටදී මාර්ගපාණිවන් ආબોධ කර ගැනීමත් මේ විදිහට තේරුම් ගන්නට ඕන සරල වශයෙන්. එවාටින් යෙදෙනකොට, භාවනා යෙදෙනකොට තීක්ෂණ වශයෙන්ම ගැඹුරටම තේරුම් ගන්නට පුළුවන් බව අපි කරුණාවෙන් සිහිපත් කරනවා. අවසරයි ස්වාමීන් වහන්සේ, මෙම අසුභ භාවනාවන් වැඩි උතුමන් ගැන දැනගැනීමට කැමැතියි. මේ වික්ඛායිතක අසුභ, වික්ඛිතක අසුභ ආදී දේවල්
සුලබ නැහැ. එතකොට මේ දස අසුභේම කොටින්ම කියනවනම් සුලබ නැහැ. මේ විදිහේ අසුභ භාවනා වඩන්නන්ට බොහෝ සෙයින් ධ්‍යාන මාර්ගඵල ලබන්න හැකි වෙන අවස්ථා දේශනාවල සඳහන් වෙනවා. එකක් තමයි මහා කාල කියන ස්වාමින් වහන්සේ බොහෝම ධන සම්භාරය ඇති සහෝදර දෙපළක් බුද්ධ ශාසනයේ පැවිදි වෙලා එින් මේ බාල සහෝදරයා සිවුරු අරව ගත්තා ඒ ගදර තමන්ගේ මේ බිරිඳන්. නමුත් මේ මහා කාල ස්වාමින් වහන්සේ එම සිවුරු අරන්නේ හිත වෙන්නේ උන්වහන්සේ භාවනා යෝගීවම හිටියා. උන්වහන්සේ සේතව නගරයේහි දවසක් හිතනම සෝසානිකාංගේ රකින්නට ඕනේ. සෝසානිකාංගේ රකින්න කෙනෙක් ඒකටත් පිළිපැදිය යුතු කරුණු ගොඩක් තියෙනවා. රාත්‍රියේ 10 සිට 2 දක්වා සෝනේ භාවනා කරන්නට ඕනේ. ඒකයි සෝසානිකාංගේ පිරුදු කිරීමේදී කළ යුතු වන්නේ. එක දවසක් හිතුණා මම මේ අසෝ භාවනාවක් කරන්නට ඕනේ මේ සෝනේදී කියලා. උන්වහන්සේ සම්බන්ධව සීල විස්තර ඉගෙනගෙන හැමදාම රාත්‍රියට සෝසානිකාංගේ පුරමින් සෝනට වඩිනවා. ඔය අතර එක් දවසක් මේ සෝනේ සක්මන් කරපු අඩිපාර පේන නිසා සෝම් පාලිකාවක් හිටියා. සෝම් පාලිකාව හිටුවා මෙතන කවුද මේ විදිහට රාත්‍රී කාලේ ඇවිදින්නේ? සෝහා බලන්න ඕනේ කියලා තමන්ගේ දරුවනුත් එක්ක ඒ සෝම් බිමට නියමිත මේ ගෘහයක් තියෙනවානේ. ඒ සෝම් ගයක් ඒ ගෙදර එතන නැවතිලා හිටියා. එතකොට මේ ස්වාමින් වහන්සේ රාත්‍රියේ මැදීම වඩිනවා. ළඟට ගියා. ළඟට ගිහලා උභවහන්සේ කවුද? එංගුවා නෑනේනි මම මේ ස්වාමින් වහන්සේ නමක්. හා බොහොම හොඳයි පැමිණීම. ස්වාමින් වහන්සේ මේ සොහනට එනවා නම් දතේතු කරුණු ගොඩක් තියෙනවා. මොනවද? මේ සොහනට එන ඇත්තෝ මස් මාංශ වලින් වැළකී ඉන්න ඕනේ. දෙදුම් කෑම වලින් වැළකී සිටින්න ඕනේ. නිදා ගැනීමෙන් වැළකී සිටින්නට ඕනේ. පාවාහන් දෙකක් දාගන්නට ඕනේ. හැරමිට්ටක් තියාගන්නට ඕනේ. ඒ වගේම එළියක් තියාගන්නට ඕනේ. ගම්පතිරි කියන්නට ඕනේ. සංඝීෂ්ඨවරයන්ට කියන්න ඕනේ. තෝම් පාලකයාට කියන්න ඕනේ. සාදු සාදු බොහොම හොඳයි මේ කරුණ ටික මට දැන ගැනීමට ලැබීම. මටත් උදව්වක් කරන්න. යංකිසි විදියකින් ආදාහනා කරන්න. මෘත ශරීරයක් තමන් අතරපත් වුණා නම් ආදාහන කරන්න ඉස්සෙල්ලා මට පෙන්වන්නකෝ. ඉතින් ඒ විදිහට 1000ක් ලැබුණ තරුණ කෙනෝගේ ශරීරයක් පිරිමි කෙනෝගේ. උන්වහන්සේට කල් ඇතුව දන්වලා තිබුණා. උන්වහන්සේ තෙන්න බැලලා ඒ අරමුණ ඉස්සෙල්ලා ගත්තා. ඊට පස්සේ ආදාහන කරන දරසෑයට දාන්න කිව්වා. දරසෑයගේ දැවෙන හැටි බලානෙ හිටියා. එතකොට අර ශරීරයේ දැවෙනවා ක්‍රමයෙන් උණු වෙලා වැగిරෙන හැටි උන්වහන්සේ බලාගෙන ඒ අසුභ මනසකාරයෙන් මේ මොහොතේම හිටගෙනම සීලු කෙලස් නැසා අරහත්ත්වයට පත් වුණා. මේක වැදගත් සිද්ධියක්. ඉතින් ඒ රහතන් වහන්සේ ඔය විදිහට අසුභ භාවනාවෙන් ප්‍රයෝජන ලබා ගත්ත උත්මයේ. තවත් ඔය වගේම ස්වාමින් වහන්සේලා අසුභ භාවනාවෙන් ප්‍රයෝජන ලබා ගත්ත හැටි විස්තර වශයෙන් තැන් තැන්වල තියෙනවා. දැන් කාලය අපට කෙටි වේගන යනවා අපේ සාකච්ඡාවේ. ඉතින් ඒ ගැන අපි එපමණකින් සතුටු වෙමු. විශේෂයෙන් මෙතන සඳහන් වෙනවා මේ අසුභ භාවනා වඩන අයට මෘත ශරීරයේ පමණක් නෙමෙයි ජීවමාන ශරීරයේ පවා අසුභේ වඩලා ප්‍රමාර්ගඵල නිවන් ලබා ගන්න පුළුවන් බව. එකක් තමයි අර ලංකාවේ මහා තිස්සේ ස්වාමීන් වහන්සේ බොහොම තරුණ වයසේ බොහොම හැඩරුවේ ඇති ප්‍රසාදනීය දකුණ කළු උත්තමයේ අට්ටික භාවනා කරමින් තමයි සෑගිරියේ කියන මිහින්තලා විහාරස්ථානවල වැඩ හිටියේ. හැමදාම උදේ පාන්දර ඉදිරි පාන්දර වඩිනවර අවුරාදුපුරේට පිණ්ඩපාතේ. ඔය යන ගමනකදී එක දවසක් අවුරාදුපුර කුලයේක තරුණ කාන්තාවක් ස්වාමියාය කඳ දබර වෙලා තනි මග යන ඇඳ පැලඳගෙන. මේ ස්වාමීන් වහන්සේ දුටු පමණින් ඒ කාන්තාවගේ තේ කෙලෙස් ඇවිස්සීලා කෙලෙස් සිතකින් සිනහා වුණා. මේ ස්වාමීන් වහන්සේ වටපිට බලන්නේ නැතුව යන්නේ බඹයක් පමණ පේන හැටියට හැතියාගෙන මේ ශබ්දය නිසා අට්ටි අට්ටි කියන සංඥාවෙන්ම ඇහැර බැලුවා. බැලුවාම අර කාන්තාවගේ දත් ඇට පෙනී ගියා. දත් ඇට පෙනී ගියාම එතෙන්දීම අට්ටික සංඥා පහළ වුණා. අන්තිමේදී මුළු සරුවාංගෙම ඇට සැකිල්ලක් හැටියට ඇටුනේ මිනිසෙක් හැටියට නෙමෙයි. එතෙන්දීම සිත සමාධි වුණා. සමාධි විපස්සනාට හැරුණා. තෙන්දිම සෞකලෙස සාරහත් වුණා. මේකත් විශේෂ සිද්ධියක්. පණ පිටින් ඉන්න කෙනෝගේ නම ශාරීරියේ අසුභතාවය දකින්න සමර්ථ වීම. ඔය වගේම ලංකාවේ රජ කෙනෙක් ඇතාපෙට යනකොට සංඝරක්ෂිත කියන මහා ස්වාමීන් වහන්සේගේ ශිෂ්‍ය රත්නයක් පිණ්ඩපාතේ වඩිනකොට මේ දැක්ක රජුගේ සෝසට ආභරණ පැළඳගෙන ඇතාපෙට යනවා. ඒ වෙලාවේදී
උන්වහන්සේ අසුභය මෙනෙහි කරලා එතෙන්දිම මාර්ගපාඩිවන් ආබෝධ කරගෙන තියෙනවා. එනිසා ජීවමානක ශරීරය වුණත් මෘත ශරීර වුණත් මේ අසුභ භාවනාවෙන් ධ්‍යාන මාර්ගපාල ලබන්න පුළුවන් බව බොහොම සාක්ෂි සහිතව සාධක සහිතව අපට දැනගන්න ලැබෙනවා. ඉතින් අපට වුණත් මේවා දුටුපමණින් අපි අසුභ භාවනා කරන්න පුරුදු වෙන්න ඕන. අපට දකින් ලැබෙනවා මෘත ශරීර සමහර තැන්වල නිවෙස් වල තියාගෙන ඉන්නවා, මල් ශාලාවල තියාගෙන ඉන්නවා, ආරෝග්‍ය ශාලාවල තියාගෙන ඉන්නවා. ඒවා අපට පුළුවන් භාවනාවට ගන්න. ඒකත් තමයි ඉදිරියේදී උපනිශ්‍රේ වෙනවා මේ භාවනාවකින් ප්‍රයෝජන ලබන්න. හොඳයි, කාලය දැන් සම්පූර්ණයි. මෙතෙක් වේලා අපි අතරක් නැහැ මේ ධර්ම සාකච්ඡාවක යෙදුණා. මේ ධර්ම සාකච්ඡාවෙන් අපි බලාපොරොත්තු වන්නේ දෙව්ලෝ යන්න, බඹලෝ යන්න නෙමෙයි, සංසාර සැප විඳින්න නෙමෙයි. ලෝකුරා බුදුරජාන් වහන්සේ දේශනා කළ ආර්ය සත්‍ය අවබෝධයෙන් අමාමහා නිවන් සුව ලබන්නේ. එනිසා මෙතෙක් වේලා අපේ චිත්තසංතාන තුළ මේ දේශනාව කිරීමෙන්, ප්‍රශ්න කිරීමෙන්, සවන් දීමෙන් අපි සෑම දෙනාම අත්පත් කරගත් කුසල සම්භාර ධර්මයේ බුද්ධ පූජාවක් වේවා, ධර්ම පූජාවක් වේවා, සංඝ පූජාවක් වේවා, ගුරු දෙගුරු පූජාවක් වේවා, මේ කුසල බලයෙන් අපට මෙලව ජයගෙන, පරලව ජයගෙන, සසර ජයගෙන, කෙලෙසුන් ජයගෙන, ආත්මය ජයගෙන, අපරාජිතව බුදු පසේ බුදු මහරහතන් වහන්සේ ආબોධ කළ ධ්‍යාන විපස්සනා මාර්ගඵල අනුක්‍රමයෙන් අග්‍රාමා මහ නිවන් සුව සාක්ෂාත් කරගන්නටම හේතු වේවා, වාසනාව වේවා. කියා නිවන් සුව ප්‍රාර්ථනා කරමු. සෑම දිනාට තෙරුවන් සරණයි.